ආයිබෝවන් ඔයා මේ එකතු වෙලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ ටිකක් වෙනස් විදිය දෙයක් ගැනයි. ඉතින් අද මම මේ කියන ඇප් එක මගින් ඔයා වයසට ගියාම ඔයාගේ පෙනුම කොයි වගේ වේද කියලා බලා ගන්න පුළුවන් වගේම ඔයාගේ මහලු ඡායාරූපය ගැලරියට සේව් කරගන්න පුළුවන්. ඉතින් මේ වැඩේ කරන්න ඉස්සෙල්ලාම ඔයා මම මේ කියන ඇප් එක Play Store එක හරහා download කරගන්න වෙනවා. වීඩියෝ එකට යන්න කලින් පුංචි දැනුම්දීමක් කරන්න තියෙනවා. මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe කියන බටන් එක එකපාරක් ක්ලික් කරොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඔයා පළවෙනිටම Play Store එකට යන්න. ඊට පස්සේ search bar එකේ search කරගන්න FaceApp කියලා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ app එක තමයි අපි install කරගන්න ඕනේ. ඉතින් මේ app එක මම කලින් download කරගෙන ඉන්නේ. මම මේ විදිහට මේ app එක open කරගන්නවා මෙතනින්. ඉතින් මේ app එක අපිට පළවෙනි වතාවට open කරගද්දි මේ විදිහටයි බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන පහලින් තියෙනවා next කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක පාරක් මේ විදිහට click කරගන්න ඕනේ කීප වතාවක්ම. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ continue කියලා බටන් එකක් එනවා. අන්න ඒක එකපාරක් click කරගන්න ඕනේ. ඊට පස්සේ අපිව මේ විදිහට අපේ application එකට එනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් allow කියලා තියෙනවා. අන්න ඒකත් එකපාරක් මේ විදිහට allow දීලා click කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ message එකක් එනවා. මෙතෙන්ටත් මේ විදිහට allow දෙන්න ඕනේ. ඊට පස්සේ අපිව ගැලරියට මේ විදිහට කනෙක්ට් වෙනවා. ඉතින් මෙතනින් අවශ්‍ය ෆොටෝ එක ඔයා තෝරගන්න ඕනේ දැන්. ඉතින් මම තෝරගන්නේ මෙන්න මේ ෆොටෝ එක. ඉතින් මම ෆොටෝ එක උඩ එකපාරක් මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා agree කියලා. අන්න ඒක උඩ එකපාරක් මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිව මේ විදිහට ඇප් එකට කනෙක්ට් වෙනවා ටික වෙලාවක් load වෙලා. හරි දැන් අපිට ඇප් එකේ timeline එක මේ විදිහටයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක ගැන විශේෂ දෙයක් මට සඳහන් කරන්න ඕනේ. මොකද මේ ඇප් එක භාවිතා කරන්න පුළුවන් online විතරයි. ඒ කියන්නේ මේ ඇප් එක භාවිතා කරන වෙලාවේ ඔයා data on කරලා තියෙන්න ඕනේ ඔයාගේ. ඊළඟට ඔයාලට කරන්න සුළු දෙයයි මේ විදිහට වම් පැත්තට ඔයාගේ ඇඟිල්ල අරන් යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන තියෙනවා age කියලා option එකක් මේ විදිහේ පොඩි එක්කෙනෙක්ගේ face එකක් එක්ක. ඉතින් මේ age කියලා තියෙන මෙන්න මේ option එකට තමයි ඔයා ඊළඟට යන්න ඕනේ. ඉතින් ඒ ඔප්ෂන් එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ ඔප්ෂන් කීපයක්ම ලැබෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට දකුණු පැත්තට ස්වයිප් කරන්න. ඊට පස්සේ අපිට මෙතන අවසානයේදී බලා ගන්න පුළුවන් අවසානයකට කලින් එක cool old කියලා පින්තූරයක් තියෙනවා. මේ පින්තූරේ උඩ එකපාරක් මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ටික වෙලාවක් load වෙනවා මේ විදිහට. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක එකපාරක් ක්ලික් කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. හරි දැන් ඔයාලට පේනවා ඇති මේ ෆොටෝ එක ට්‍රාන්ස්ලේට් වෙලායි තියෙන්නේ. ඉතින් දැන් මේ ෆොටෝ එකේ පෙන්වන්නේ මම මහලුනාම මගේ ස්වරූපය තියෙන ආකාරයයි. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් සාර්ථකව අපේ මහලු පෙනුම ට්‍රාන්ස්ලේට් වෙලා තියෙනවා මේ ඇප් එක මගින්. ඉතින් ඔයාලට මේ පහලින් පේනවා ඇති ඔප්ෂන් කීපයක්ම අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා cool old කියලා එක ඔප්ෂන් එකක්. අනිත් ඔප්ෂන් එක තියෙනවා old කියලා. ඉතින් මේ cool old කියන එකෙන් තමයි අපිට ගොඩක්ම මේ ඡායාරූපය හරියටම ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙතන පේනවා ඇති ඉරේසර් එක අයිකන් එකක් තියෙනවා. අන්න ඒ අයිකන් එක උඩ එකපාරක් මම මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊළඟට අපිට මෙතනින් පුළුවන් මේ විදිහට අපේ අනවශ්‍ය මහලු ගතිය මේ විදිහට ඉරේසර් කරගන්න. ඉතින් ඔයාට මේකෙන් ඔයාට අවශ්‍ය රැවුල සුදු කරගන්න විතරක් නම් මේ විදිහට හේයාවල මහලු ගතිය අයින් කරලා ඔයාට රැවුල විතරක් මේ විදිහට තියාගෙන සේව් කරගන්න පුළුවන් ෆොටෝ එක. ඉතින් අපිට මේ පහළ ටයිම්ලයින් එකේ තවත් මේ වගේ ඔප්ෂන් කීපයක්ම තියෙනවා. ඉතින් මේවත් ඔයා try කරලා බලන්න. ඉතින් මෙතනදී මේ තියෙන ඔප්ෂන් කීපයක් මම ඔයාලට apply කරලා පෙන්නන්නම්. මෙතන මේ දෙවෙනියට තියෙනවා teen කියලා. ඉතින් මේ ඔප්ෂන් එක apply කරගත්තම අපිට පෙන්නන්නේ අපේ වයස අවුරුදු 10කින් විතර අඩු කරලයි. ඉතින් මේ වගේ තව මෙතන ෆිල්ටර් කීපයක්ම තියෙනවා. ඉතින් මේ වගේ නම් කතා කරන තරම් වෙනසක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ආයෙමත් මම මේ විදියට cool old කියන ඔප්ෂන් එකට මේ ඡායාරූපය දාගන්නවා. ඉතින් මේ ඇප් එක තුලින් අපේ පෙන්නන මහලු ඡායාරූපය 100%ම සාර්ථක නැහැ කියලා මං හිතනවා. මොකද අපි මහලුනාම අපේ ස්වරූපය කොයි වගේ තියෙයිද කියලා අපිවත් දන්නේ නැතිකොට මේ වගේ software එකකට තීරණය කරන්න බෑ ඒක. නමුත් යම් තරමක් දුරට මේ ඇප් එක තුලින් අපේ මහලු ස්වරූපය ඉස්මතු කරනවා. එහෙනම් අපි දැන් බලමු මේ ෆොටෝ එක කොහොමද සේව් කරගන්නේ කියලා. ඉතින් අපිට මෙන්න මෙතන බලාගෙන උනම apply කියලා තියෙනවා. අන්න එතන එකපාරක් ක්ලික් කරගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් ලැබෙනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් අපිට ඉහලින් save කියලා. අන්න එතන එකපාරක් ක්ලික් කරගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ ටික වෙලාවක් මේ විදිහට processing the photo කියලා වැටලා අපේ ගැලරියට මේ ෆොටෝ එක save වෙනවා. ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ මම ට්‍රාන්ස්ලේට් කරගත්ත ෆොටෝ එකයි මගේ සාමාන්‍ය ෆොටෝ එකයි. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe කියන බටන් එක එකපාරක් ක්ලික් කරොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් social media වල මේ වීඩියෝ එක තවත් අයට බලන්න share කරන්න. එහෙනම් වීඩියෝ එක බලුවට බොහොම ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. මම සමීර ලක්ෂාන්.